Hello guys, welcome back. ඔන්න ඉතින් අද මම පාඩම් කරන්න හදන්නේ. මම පාඩම් කරන්න ආස ළමෙක් නෙමෙයි. ඒ වුණාට දැන් මාසයක් තිස්සේ ඉඳන් මට ක්ලාස් යන්නත් බැරි වුණා. ඒ හින්දා අද මම කොහොම හරි මේ වැඩ ටික කම්ප්ලීට් කරගන්න ඕනේ. මුලින්ම මම මගේ ඉයර් ප්ලෑනර් එක අරගෙන ඒකේ කරන්න ඕනේ වැඩ ටික නෝට් ඩවුන් කරගත්තා. ඊට පස්සේ මම රිසෝස් බුක් එක අරගෙන ඒකේ මට බලා ගන්න තියෙන පාඩමේ වැදගත් පොයින්ට්ස් ටික හයිලයිට් කරගත්තා. ඊට පස්සේ මම වෙනම පොතක් අරගෙන ඒ බලාගත්ත ටිකෙන් ෂෝට් නෝට් එකක් හදාගත්තා. මේ බලන්නකො මේ දෙන්නගේ ලස්සන. ඔයාලා මීට කලින් ස්ටඩි ටේබල් එකක් උඩ මේ වගේ ලස්සන මූන් කැක්ටස් එකක් තියෙනවා දැකලා තියෙනවද? මම පාඩම් කරනවා දැක්කොත් එහෙම මෙයා හැමදාම ඇවිල්ලා මගේ පොත උඩින් නිදා ගන්නවා. ඊට පස්සේ මම ගියා පාස්තා එකක් හදාගන්න. ඔන්න මම දැන් පාස්තා එක හදාගෙන ඉවරයි. ඉතින් ආයෙමත් දවසක අලුත් ව්ලොග් එකකින් හම්බෙනකන් ඔයාලා හැමෝම පරිස්සමින් ඉන්න..